ඔන්න ඉතින් මේ වීඩියෝ එක පුරාම තියෙන්නේ යාල්පානම් සංචාරය ගැන. අපි යාපනයේ චාරිකාව ගියපු විදිහ තමයි තියෙන්නේ. ඉතින් අපි කොළඹින්දන් තමයි යාපනයේ යන්න පටන් ගත්තේ. කඩවතට ඇවිල්ලා කඩවතින් මීරිගමට ඇවිල්ලා මීරිගමින් මධ්‍යම අධිවේගී මාර්ගයේ ඇවිල්ලා ඊට පස්සේ කුරුණෑගල හරහා දඹුල්ල වවුනියාව කිලිනොච්චිය ඒ ටික A9 මාර්ගය ඇවිල්ලා ඊට පස්සේ පරන්තන් වලින් වමට හැරිලා තමයි යාපනයට ගියේ. ඉතින් යාපනයට යනකොට මේ වගේ හරක් හැමතැනම ඉන්නවා. ඒ වගේම එළුවෝ ඉන්නවා. මේ පහු කරන්නේ අපි අලිමංකඩ ලුණුලේවාය. ඉතින් අපි ඒක බලන්න නම් ගියේ නැහැ. ඒ වුණාට මේ වගේ දෙපැත්තෙම කලපු වගේ වතුර පිරිච්ච තැන් තමයි අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම පාර දෙපැත්තෙම තල්ගස් හැමතැනම තියෙනවා. ඉතින් යාපනය වෙනම පරිසරයක් තමයි තියෙන්නේ. ඉතින් අපි වෙනදා දකින්න පරිසරයට වඩා වෙනස් දේවල් තමයි දකින්න තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ පාර දෙපැත්තෙම ගොඩක් වෙලාවට අපිට දකින්න හම්බෙන්නේ මුහුද. ඊළඟට මේ තියෙන්නේ යාපනයට අපි ඇතුල් වුණාට පස්සේ යාපනයට සාදරයෙන් පිළිගනමු කියලා මේ විදිහ බෝඩ් එකක් ගහලා තිබුණා. ඉතින් අපි යාපනයට යන්න පැය 8ක් විතර ගියා. අපි උදේටයි දවල්ටයි කෑම ගෙදරින් අරන් ආවත් රෑ යාපනයේ ඇවිල්ලා මෙන්න මේ කඩෙන් තමයි කෑම ගත්තේ. ඉතින් ඇත්තටම ඒ ටැමිල් විදිහට තමයි කෑම හැම එකක්ම තිබුණේ. ඉතින් ඊට පස්සේ පහවදා උදේම අපි මෙන්න මේ විදිහේ යාපනයේ ටවුන් එකේ ටිකක් ඇවිත්තා. මේ ඔයාලා දකින්නේ ගොඩක් පරණ කාලේ හදපු යාපනයේ ක්ලොක් ටවර් එක ඔරලෝසු කණුව. ඉතින් මේ දකින්නේ ඔයාලා යාපනයේ පුස්තකාලය. අපි මේ විදිහට ඒව පිටින් තමා බැලුවේ. යාපනයේ පුස්තකාලය ඇතුළට අපි ගියේ නෑ. මොකද අපිට තව ඇවිදින්න ගොඩක් තැන් තියෙන නිසා. ඊට පස්සේ අපි යාපනයේ බලකොටුවට ගියා. ඒ කියන්නේ යාපනය ෆෝට් එකට. ඒකේ නම් අපි බහැලා ඇවිද්දා. එදත් හවස වෙනකම් මේ විදිහට ඇවිදලා මේ විදිහට යාපනයේ ඉර බහින විදිහත් අපිට බලන්න පුළුවන් වුණා. ඉතින් හරිම ලස්සනයි ඒ වෙලාව නම්. ඒ වෙලාවේ අපි හිටියේ යාපනයේ බලකොටුවේ. ඉතින් ඒක ඇතුළේත් අපි ටිකක් ඇවිද්දා. යාපනයේ බලකොටුව ඇතුලේ ගොඩක් වෙලාවට තියෙන්නේ පැරණි කාලේ හදපු ඒ වගේ නටබුන්. ඒ වගේම දිය අගල් තියෙනවා. ඒ වගේම පෘතුගීසි ලන්දේසි කාලේ යාපනයේ බලකොටුව ගැන විස්තර තියෙන මේ වගේ ස්මාරක අපිට දැක ගන්න පුළුවන්. ඉතින් එදා දවසෙත් මේ විදිහට රෑ වුණා. එදා ඒ වුණාට අපි සිංහල කඩයක් අපිට කෑම කන්න පුළුවන් කඩයක් අපි ගොඩක් සර්ච් කරලා හොයාගත්තා. ඊට පස්සේ ඊතර දවස් ටිකම කෑවේ අපි මෙන්න මේ කඩෙන් මාතර ඇඹුල කියන කඩෙන්. ඒ කඩෙන් ඕන විදිහට අපිට සිංහල කෑම මේකේ තියෙනවා ගන්න. ඒ වගේම හරිම රීසනබල් ප්‍රයිස් එකක් තියෙන්නේ. ඉතින් ඔන්න අපිට හොඳ කඩයක් යාපනයෙන් හම්බුණා. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමා යාපනයේ ගොඩක් කට්ටියට සිංහල බෑ. ඉතින් අපි ගොඩක් එයාලත් එක්ක කතා කරේ ඉංග්‍රීසි වලින්. සමහර කට්ටියට සිංහලත් ඉංග්‍රීසිවත් දෙකම බෑ. ඉතින් ඒ වගේ අවස්ථාවල නම් අපි ගොඩක් අපහසුතාවයටපත් වුණා. අදහස් සුවමාරු කරගන්න බැරුව. ඉතින් ඊළඟ දවසේ අපි උදේම නාගදීපේ යන්න තමයි මේ යන්නේ. ඉතින් ඔයාලා නාගදීපේ යනවා නම් ගොඩාක්ම උදෙන් යන්න. එතකොට ඔයාලට සෙනග වැඩි නැතුව අපහසුතාවයක් නැතුව යන්න පුළුවන්. අපි ගියේ අපේ වාහනේමයි කුරිකට්ටුවන් ජැටියට එනකම්ම. ඉතින් ඔයාලා වාහනයකින් යන්නේ නැත්තම් බස් එහෙමත් යනවා ඒ පාරේ. ඉතින් ඒ පාරත් හරිම ලස්සනයි. දෙපැත්තෙම මුහුද තියෙන්නේ. හරි කෙලින් පාරේ. දෙපැත්තෙම මුහුද තියෙන වටපිටාවක් මැදින් තමයි අපිට යන්න තියෙන්නේ. ඉතින් අපි මෙන්න මේ බෝට් එකේ තමා කුරිකට්ටුවන් ජැටියේ ඉඳලා නාගදීපේට යනකම්ම ගියේ. ඉතින් ඒකත් අලුත් ලස්සන අත්දැකීමක් වුණා අපිට. ඉතින් ඔයාලට ජැටිය ළඟටම වාහනෙන් එන්න බෑ. ඔයාලා වාහනේ කාර් පාක් එකේ පාක් කරලා ඊට පස්සේ ඔයාලට වීල් එක තමයි එන්න ඕනේ. නැත්නම් ඔයාලට පයින් එන්නත් පුළුවන්. වීල් එක එනවා නම් රුපියල් 300ක මුදලක් යනවා. ඒ වගේම බෝට් එකට එක්කෙනෙක්ට රුපියල් 100ක් විතරයි යන්නේ. ඔයාලට ඕනේ නම් ප්‍රයිවට් බෝට් එකක් වුණත් වැඩි මුදලක් දීලා ගන්න පුළුවන්. ඉතින් ඒක අපිට වෙනස්ම අත්දැකීමක් වුණා. ඒ වගේම අපිට හොඳ බෝට් රයිඩ් එකක් හම්බුණා. ඉතින් යද්දි නම් අපිට හිර වෙලා නැතුව හොඳට පාසුකම් ඇතුව මේ බෝට් එකේ යන්න පුළුවන් වුණා. ඒ වගේම ලස්සන වීඩියෝස් ටිකකුත් අපිට ගන්න පුළුවන් වුණා.
ඉතින් මේ බෝට් එකේ යද්දී අපි හැමෝටම ලයිෆ් ජැකට්ස් දෙනවා. ඉතින් ඒව දාගෙන හරි පරිස්සමට අපි මේ ගමන ගියා. ඒ වගේම එච්චර ලොකු කාලයක් යන්නත් නැහැ. විනාඩි 10ක් 15ක් අතර කාලයක් තමයි කොල්කට්ටුවන් ජැටියේ ඉඳන් නාගදීපේ වෙනකන් යන්න තියෙන්නේ. ඉතින් නාගවිහාර ජැටියෙන් මේ විදිහට අපි බෝට්ටුවෙන් බැස්සට පස්සෙත් හරිම ලස්සන වටපිටාවක් තියෙන්නේ. දෙපැත්තෙම මුහුද පාලමක් වගේ එකකින් තමයි අපිට නාගවිහාරයට යන්න තියෙන්නේ. මේ ටික නම් ඇවිදගෙන යන්න පුළුවන්. ඒ වගේම නාගවිහාරයට ගියාට පස්සෙත් අපිට හරිම ලස්සන සංසුන් හැඟීමක් තමයි දැනෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය කියන විදිහට නාගදීපේ ඔයාලා වැඳ පුදා ගන්න යනවා නම් උදේම යන්න කියලා කියනවා. මොකද සෙනග වැඩි ඒ වගේම අවුව වැඩි වුණොත් හරි අමාරුයි කියලා. ඉතින් ඒ වුණාට අපි ගියේ නිවාඩු දවසක නෙවෙයි වුණත් මෙතන සැලකිය යුතු ප්‍රමාණයක් සෙනග නම් හිටියා. ඒ වුණාට අවුව නම් වැඩි තිබුණේ නැහැ. අවුවත් නැහැ වැස්සක් නැති සෞම්‍ය දේශගුණයක් තමයි තිබුණේ. ඉතින් මේ විදිහට තමයි නාගවිහාරය ඇතුලේ අපිට දැක ගන්න පුළුවන්. නාගවිහාරයේ පුරාවෘත්තය බැලුවොත් එතනත් ලොකු පුරාවෘත්තයක් තියෙනවා. චූලෝදර මහෝදර කියන නාරජ්ජරුවන් දෙදෙනා අතරේ මැණික් පුටුවකට යුද්ධයක් ඇති වෙලා තියෙනවා. මේ යුද්ධය සමතයකට පත් කරන්න බුදුරජාණන් වහන්සේ වැඩම කරලා ධර්ම දේශනා කරලා තියෙනවා. ඊට පස්සේ ඒ රජ්ජුරුව දෙදෙනා සමතයකට පත් වෙලා මේ මැණික් පුටුව ශාසනයට පූජා කරලා තියෙනවා. ඉතින් ඔය මං කිව්වේ කෙටියෙන්. ඊට පස්සේ මේ නාගදීපයෙන් එළියට ආවට පස්සේ අපිට මේ වගේ කඩ ගොඩාක් දැක ගන්න පුළුවන්. මේ වගේ ඉතින් හකුරු, තල් හකුරු, දෝසි ඒ වගේ ගොඩක් පැණි රස කෑම ಜಾති දැක ගන්න පුළුවන්. ඉතින් එතනින් ගන්නවා නම් ඇත්තටම මිල ටිකක් වැඩි. අපි යාපනයේ ටවුන් එකකින් බැලුවට වඩා මෙතන මිල ටිකක් වැඩි කියලා මට කියන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම යාපනයට ආවේනික වෙච්ච මේ වගේ පැණි රස කෑම තියෙනවා. විශේෂයෙන්ම තල් හකුරු එකෙන් ප්‍රධානත්වයක් ගන්නවා. ඉතින් අපිත් මෙතනින් කෑම වර්ග කිහිපයක්ම ගත්තා. මේ වගේ කඩවල් වලට යද්දී අපි අපහසුතාවයට පත් වුණේ ඇත්තටම අපිට කමියුනිකේට් කරගන්න විදිහක් නැතුව. ගොඩක් කට්ටියට ඉංග්‍රීසි සිංහල දෙකම බෑ. ඉතින් අපි ගොඩක් වෙලාවට භාෂාව හසුරුවන්න ගිහිල්ලා තමයි අමාරුවේ වැටුනේ. ඉතින් මේ විදිහට අපි නාගදීපේ වැඳ පුදාගෙන ඉවර වෙලා ආයෙත් අපි ජැටියට යනකම් වීල් එක තමයි ගියේ. ඉතින් ඒ යන අතරතුර අපිට මෙන්න මේ යාළුවා හම්බුණා. අල්ලපු ගෙදර අයියත් එක කාපන්කෝ. මහතක්කේ වරින්කෝ, බෝලක්කේ වරින්කෝ, කන්නාඩියක්කේ වරින්කෝ. මේවා හොරෙන් කඩපුවා. මේවා චයිනා වලින් ගෙනාපු මයිනා. අපිට ආය යන්න තියෙන්නේ නයිනතියු නෝට් ජැටියට. ඒකට යනකොට මේ විදිහට නාගපූෂාණී අම්මාන් කියන කෝවිලත් හම්බුණා. ඒ වගේම මං ඉස්සෙල්ලා කිව්වනේ හැම තැනම එළුවෝ. මේ විදිහට එළුවෝ දැක ගන්න පුළුවන්. ඒ වගේම එළුවන්ට කන්න මොන හරි දෙන්නත් ඔයාලට පුළුවන්. ඉතින් අපි යනකොට ආපු බෝට්ටුවේ නම් ටිකක් අපහසු වුණා. ඉතින් මේ දෙන්නට නම් බෝට් එකේ උඩ යන්න chance එකක් හම්බුණා. ඒක නිසා හොඳ වීඩියෝ ක්ලිප්ස් ටිකක් අරන් තිබුණා. ගොඩක් වෙලාවට නාගදීපිට එන්න ගොඩබිමෙන් පාරක් නැති නිසා මේ බෝට්ටුවලම තමයි වාහන, 3 wheel බයික් වගේ ඒවත් අරගෙන එන්නේ. ඉතින් මම නම් යාපනයේ එන්න මුල්ම හේතුවක් වුණේ එයාලගේ සංස්කෘතිය. ඒ වගේම මේ පරිසරය, භාෂාව, ඒ හැම දෙයක්මත් හරිම වෙනස් අත්දැකීමක් වුණා. ඊළඟට අපි ආවේ නල්ලූර් කෝවිලට. නල්ලූර් කෝවිල ඇතුලේ නම් වීඩියෝස් ගන්න තහනම්. ඉතින් අපි එළියට ඇවිල්ලා මේ වගේ වීඩියෝස් ටිකක් ගත්තා. ඉතින් නල්ලූර් කෝවිල නම් තියෙන්නේ යාපනයේ ටවුන් එකේමයි. ඊට පස්සේ අපි රියෝ අයිස්ක්‍රීම් එකට ගියා. යාපනයේ ආවොත් නොගිහින්ම බැරි තැනක්නේ. ඉතින් රියෝ අයිස්ක්‍රීම් එකේ මෙනු එකත් මං ඔයාලට බලාගන්න මෙතනින් ඇඩ් කරන්න. ඉතින් අපි යාපනයේ ආවේ හොඳම කාලේ කියලා මට හිතෙනවා. මොකද යාපනයේට රස්නේ තිබුණේ නැති කාලෙක තමයි අපි ආවේ. නැත්තම් යාපනයේ ගොඩක් රස්නේ ඇවිදින්න අමාරුයි කියලා කට්ටිය කියනවනේ. ඉතින් යාපනයේට ඔන්න වැස්ස පටන් අරන්. ඉතින් මේ වෙනකොට නම් ඔන්න ටිකක් හවස් වෙලා. ඉතින් ඊළඟට අපි ගියේ යාපනයේ මාකට් එකට. යාපනයේ මාකට් එක තියෙන්නේ ටවුන් එකේමයි. ඉතින් මේ මාකට් එකේ ගොඩක් වෙලාවට පළතුරු වර්ග, ස්වීට්ස් වර්ග, විවිධ කෑම වර්ග තියෙනවා. ඉතින් ඔයාලා ට්‍රිප් එකක් ඇවිල්ලා ගෙනියන්න දේවල් හොයනවා නම් යාපනයේ මාකට් එකට අනිවාර්යෙන් එන්න. වෙනස් ජාතියේ කෑම ගොඩක් මෙතන තියෙනවා. ඒ වගේම නාගදීපේ තිබ්බ කඩවල් වලට වඩා
මෙතන ප්‍රයිස් එකත් ටිකක් අඩුයි. ඉතින් යාපනයේ ආවොත් දකින්න පුළුවන් සුලභම දර්ශනයක් තමයි ඊළඟට අපි දැක්කේ. මේ තමා වේල් කරත්ත. ඉතින් යාපනයේ සංස්කෘතිය ගැන මේ වගේ දේවල් වලින් අපිට ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා. ඊළඟට අපි අපේ නවාතැන්වලට ආවා හවස් වෙලා තියෙන හින්දා. දවස් 3ෙම අපි නැවතුනේ මේ ගෙස්ට් හවුස් එකේ. මේ ගෙස්ට් හවුස් එක තමයි බාස්කි ගෙස්ට් හවුස්. ඉතින් මේ ගෙදරම අපේ. ඉතින් අපිට ඕන විදිහට මේකේ ඉන්න පහසුකම් තිබුණා. ඊළඟට අපි එන්න පිටත් උනේ මුලතිව් හරහා නැවත කොළඹට. ඉතින් මම මේ වීඩියෝ ක්ලිප්ස් ටික ගත්තේ මේ පාර දෙපැත්තෙම කුණු දාලා තිබුණා. ඉතින් ඒක හරිම වැරදි වැඩක්. මොකද ඉතේහා තිබුණේ මුහුද. ඒ මුහුදටත් මේ පරිසරයටත් හානි වෙනවා මේ කරන වැඩෙන්. ඉතින් ඊළඟට අපි දැක්කේ මාළු මාකට් එකක්. ලොකු මාළු මාකට් එකක් මං හිතන්නේ යාපනයේ තියෙන. ඊට පස්සේ මේ හැමදේම පහු කරගෙන එනකොට අපිට ඊළඟට බලන්න යන්න තියෙන තැන් මේ විදිහට යාලා දැන්වීම් පුරවලු ගහලා තියෙනවා. ඒ වයින් අපි කැසරිනා වෙරළට ගියා. ඒ වගේම ප්‍රදීපාගාරයට ගියා. හමන් හිල් කොටුවට යන්න බැරි වුණා. ඉතින් ඒ වගේම අපි දඹකොළ පටුනට ආවා. දඹකොළ පටුනට යන මාර්ගයේ මේ වගේ ලොකු පිළිමයක් තියෙනවා. ඉතින් ඒ ටික පහු කරගෙන එනකොට තමයි අපිට දඹකොළ පටුන හම්බ වෙන්නේ. දඹකොළ පටුන කියන්නේ සංඝමිත්තා තෙරණිය ශ්‍රීමා බෝධියේ ශාඛාවක් අරගෙන වැඩම කරපු ස්ථානය. ඉතින් අපිට එතනටත් යන්න පුළුවන් වුණා. ඉතින් දඹකොළ පටුන පන්සලට ආවට පස්සේ පන්සලේ කෙළවරේ මේ විදිහට ලොකු ලස්සන වෙරළ තීරයක් තියෙනවා. ඉතින් අපි යන දවසේ නම් කිසිම මිනිස්සෙක් මේ වෙරළ තීරෙත් හිටියේ නැහැ. ඉතින් ඔයාලත් මේ වගේ තැනකට එනවා නම් මේ වගේ සංවේදී පරිසර පද්ධති වලට හානි කරන්නේ නැතුව ඒව දැක බලාගෙන යන්න කියලා මං ඉල්ලීමක් කරනවා. මේ හැම දෙයක්ම පහු කරගෙන ඊළඟට අපි ගියේ සංකොටේ කේප් එකට. ඉතින් මෙතනත් හරිම ලස්සන පරිසරයක් තිබුණේ. මෙතන ඔයාලට මේ පුවරිය දැක ගන්න පුළුවන්. ශ්‍රී ලංකාවේ දැන් අපි ඉන්න තැන ඉඳලා විවිධ රටවල් වලට තියෙන දුර ප්‍රමාණයක් විශේෂයෙන්ම ඉන්දියාවට කිලෝමීටර් 57ක් වගේ පොඩි දුරක් තමයි තිබුණේ. ඉතින් මෙතනට එනකොට ගොඩාක් හයියෙන් වහිනවා. ඉතින් අපි යාපනයට එනකොට බලාපොරොත්තු නොවුණු දෙයක් තමයි වැස්ස කියන්නේ. ඉතින් මේ වැස්සත් අපිට සතුටුදායක ආරංචියක් වුණා. ඉතින් වැස්සෙම අපි ඔන්න සංකොටේ කේප් එකටත් ආවා. මෙතන මේ විදිහට පූරුවක් ගහලා තියෙනවා. ඔයාලට ලස්සන ෆොටෝස් ටිකක් එහෙමත් මෙන්න මෙතන ගන්න පුළුවන්. ඉතින් මේ හයියෙන් වහින වැස්සත් එක්ක මේ වෙරළ තීරයේ රළ හරිම ප්‍රචණ්ඩයි. ඉතින් ඒ ලස්සන සුන්දරත්වයත් අපිට විඳ ගන්න පුළුවන් වුණා. ඊළඟට අපි ආවේ පේදුරු තුඩුවට. පේදුරු තුඩුව වගේම මෙන්න මෙතන තියෙනවා පැරණි රේගු ගොඩනැගිල්ලක්. මේකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි ආවේ පේදුරු තුඩුව ප්‍රදීපාගාරය බලන්න. ඉතින් මේ ප්‍රදීපාගාරයේ ඒ වෙනකොට අබලන් තත්ත්වයේ තිබුණ නිසා අපිට උඩට ගිහින් මේ ප්‍රදීපාගාරය නරඹන්න පුළුවන්කමක් තිබුණේ නැහැ. ඉතින් අපි මේ වෙනකොට හිටියේ කන්කසන්තොරේ හරහා මුලතිව් පැත්තට යන ගමන්. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ කෙළවරේ මුහුදු තීරයේ හරහා යන ගමන් හිටියේ. ඉතින් මේ දකින්නේ අපි ගොඩක් අබලන් වෙච්ච නිවාස කිහිපයක්. ඉතින් මේවා ගොඩක් පරණ ඒවා. මං හිතන්නේ යුද්ධ කාලේ අතහැරලා දාපු නිවාස. විශේෂයෙන්ම උතුරු නැගෙනහිර අපේ රටේ තිබ්බ සිවිල් යුද්ධයට සම්බන්ධ ගොඩාක් දේවල් මේ වෙනකොට නරඹන්න යන අවස්ථාවක් නැහැ. මොකද අපි අහලා බලනකොට නම් කිව්වේ මේ පැත්තේ ඉන්න මිනිස්සුන්ගේ දෛනික ජීවිතයට ගොඩාක් ලොකු බලපෑමක් මේ වගේ යුද්ධයට සම්බන්ධ දේවල් නරඹන්න මිනිස්සු එන එක කියලා. ඉතින් අපි අලිමංකඩ හරහා එනකොට නම් රණවිරු ස්මාරක ගොඩක් තිබුණා. ඉතින් ඒ වගේ එක ස්ථානයක් තමයි මේ ඔයාලා දකින්නේ. ඉතින් ඊළඟට අපි ගියේ යාපනයේ යනවා නම් අනිවාර්යයෙන්ම යා යුතු තැනකට. ඉතින් අලිමංකඩ හරහා යනකොට අපිට පාර අයිනෙම හම්බෙන්න තැනක් තමයි මේ. මේ තමයි හසලක ගාමිණී විරුවාගේ ස්මාරකය. ඉතින් මේ ස්මාරකය බලන්න ඔයාලා අනිවාර්යයෙන්ම යන්න. ඒ යනකොට මෙතනින් සුළු මුදලකට මල් වඩමක් අරගෙන හසලක ගාමිණී විරුවාගේ ස්මාරකයට තියලා අනුස්මරණය කරන්න. ඉතින් මෙතනදි ගොඩාක් විස්තර ඒ විරුවාගේ විස්තර මෙතන රූපවාහිනියක පෙන්නනවා. ඒ වගේම එයාගේ ගොඩක් දේවල් මෙතනදි බලා ගන්න ඔයාලට පුළුවන්.
ඉතින් අපි යනකොට ගියේ ආපු පාරෙන් නෙමෙයි. අපි ගොඩක්ම යුද්ධෙ තිබ්බ ප්‍රදේශ කිහිපයක්ම පහු කරා. ඉතින් ඒ යන අතරතුරදී අපි හිතන්නේ නැති තැන්වල හිතන්නේ නැති විදිහට ලස්සන පරිසරවල නිර්මාණය කරලා තිබ්බ රණවිරු ස්මාරක දැක ගන්න පුළුවන් වුණා. මේ තේන් එකක්. ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේම ඔන්න ආයෙත් අපිට එළුව රංචුවක්ම හම්බුණා. මෙයාලගේ පාර කියලා හිතාගෙන තමයි මේ ගොඩක්ම ඇවිදින්නේ. ඊට පස්සේ අපි වෙල්ලපුල්ලි වයිකාල් හරහා නන්දි කඩාල් කලපුවට ආවා. මේ තියෙන්නේ නන්දි කඩාල් කලපුව. ඉස්සර යුද්ධේ තියෙන කාලේ අපි නිතරම අහපු වචනයක් තමයි මේ නන්දි කඩාල් කලපුව. ඉතින් ඔන්න නන්දි කඩාල් කලපුවත් අපිට මේ විදිහට දැක ගන්න පුළුවන් වුණා. ඉතින් දැන් නම් නන්දි කඩාල් කලපුව ආශ්‍රිතව ඉදිකිරීම් කීපයක්ම සිද්ධ වෙනවා. ඒ වුණාට මේ වගේ අබලම් මාර්ගයක තමයි අපිට යන්න තියෙන්නේ. ඒ වුණාට හරිම සුන්දර වටපිටාවක් තියෙන්නේ. දෙපැත්තෙම මුහුද තමයි අපිට දැක ගන්න පුළුවන්. ඉතින් වෙට්ටුවාකල් පාලම තියෙන්නේත් මේ නන්දි කඩාල් කලපුව ආශ්‍රිතවමයි. ඉස්සර නම් පොඩි කාලේ මේ වචන අපි යුද්ධ කාලේ ඇහුවා. ඉතින් ඒවා අපිට දැන් සියසින් දැක බලා ගන්න මේ විදිහට පුළුවන්. ඔන්න දැන් අපි මුලතිව් වලටත් ඇවිල්ලා දැන් ඉතින් අපි කෙලින්ම කොළඹ යනවා. ඉතින් මේ විදිහට තමයි අපේ යාපනයේ සංචාරය ඉවර වෙන්නේ. හරිම වෙනස්ම අත්දැකීම් කීපයක්ම අපි මේකෙන් එකතු කරගත්තා. අපි වෙනස් සංස්කෘතීන් අත්විඳා. ඉතින් ඔයාලත් යාපනයේ යනවා නම් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.